ඉතින් මගේ යාළුවෝ හැමෝටම සුබ අලුත් අවුරුද්දක් කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. යාළුවනේ මම අලුතෙන් YouTube channel එකක් පටන් ගත්තා. ඉතින් මම කල්පනා කරා මම තව ඉදිරියට යන්න ඕන කියලා. අපි කේලම් කියලා මිනිස්සු කොටවලා හරියන්නේ නෑ. ඒ හින්දා අවංකව ජීවත් වෙන්න මේ ජීවත් වෙලා ඉන්න අවුරුදු ගානට අපි කවදා මැරෙයිද කියලා අපි දන්නේ නෑ. ඒ නිසා අපි කරන්න ඕන හොඳ දේවල්. මේ තියෙන අපි ජීවත් වෙන රටට අපි හොඳ දෙයක් කරන්න ඕන. ඒ හින්දා මම ඩ්‍රාමා ෂූට් කරනවා. එතකොට ගිටාර් ගහනවා. තව සෙල්ලම් කරනවා. ඉතින් මං කැමතියි මේ ජීවත් වෙලා ඉන්න අවුරුදු කාලය අවුරුදු තුල අපි කවදා මැරෙයිද කියලා දන්නේ නැති නිසා අපි හොඳ දෙයක් කරලා තමයි අපි මැරෙන්න ඕනේ. එතකොට තමයි ලංකාවේ අපි ජීවත් වෙලා අපි මැරුණාන් පස්සේ අපි ගැන හොඳ කියන්නේ. අන්න ඒ දේ තමයි මට කරගන්න ඕන. ඒ හින්දා මට මේ මගේ පේජ් එක ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න කරලා මට සහයෝගයක් ලබා දෙන්න. ඉතින් මං නවතිනවා. එහෙනම් ජය වේවා බුදු සරණයි. තියෙන වැඩ ටික පරිස්සම් කරගන්න. අපි පස්සේ ඉස්සරහට අපි හම්බෙමු. ජය වේවා බුදු සරණයි. ලබන්නා වූ සිංහල හා හින්දු අලුත් අවුරුද්දෙන් සාමය සතුටෙන් පිරි සුබ නව වසරක් වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා..